අනේ එන්න එන්න ඇතුළට. ඉතින් සුබ අලුත් අවුරුද්දක් වේවා. අපි බිබික්කම් හදන්න. අනේ ඔයා සුදු වෙලා මොනවද ගන්නේ? මේ අනේ මොනවද මේ මොකද්ද එකක් ගානවනේ මට මේ මේ සුවඳක් එනවා මොකද්ද? ඒක අපි යන් ඇතුළට. දැන් අවුරුද්ද පටන් ගත්තා. අනේ ඔයාට කියන්න අපි මට කොකිස් හදන්න බෑ මහත් වෙලා. අප්පට කියන්න මං අර කැවුම් ඒ පාර යාළුවා එක්ක කඩේට ආවෙත් නෑ. ඒක තමයි. යාළුවෙක් හැමෝම නෑ අර කෑල්ල ඔයාලා try කරලා බලන්න ගාල්ල විදියට හදන්න. ගාල්ල තමයි හොඳට කොණ්ඩේ එන්නේ මේ කෑ කැවුමේ. මට කවදාවත් ඔය කොණ්ඩේ කෑම කොණ්ඩේ හදන්න බෑ. මේ මේ කොල්ල දෙන්න කොහෙද? අර කොල්ල දෙන්න අතන කලකින් දැක්කෙත් නෑනේ. අනේ පුතේ කොහොමද ඉතින් බෝලේ වගේ පොඩි කාලේ දැක්කට පස්සේ ඒක තමයි දැන් රැවුලත් ඇවිල්ලා. අපේ අතේ හැදුනේ ඔව් අම්මා බලන්නකෝ. ඈ කොණ්ඩේත් අනේ කොණ්ඩේ කපා ගන්න පුතේ. රැවුල කපන්නෙත් නෑ වැද්දෙක් වගේ ඉන්නවා. නාන්නෙත් නෑනේ. පොඩි කාලේ නම්.